ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලට කිසිම ආයෝජනයක් නොකර මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් කොහොමද මේ මුදල් උපයන්නේ කියන එක ගැන දැන් මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේක ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පුංචි දෙයක්. ඉතින් මේකට ඔයාලට ග්‍රැෆික් ඩිසයිනර් එහෙම නැත්නම් ඔයා මේකට කෝස් කරලා තියෙන්න ඕනේ. ඒවා මුකුත් මගාල වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට චුට්ටක් වෙහෙස වෙන්න නම් වෙනවා. ඉතින් ඔයාලට මේකට කරන්න තියෙන්නේ ෆොටෝ අප්ලෝඩ් කරලා මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් තමයි අද ගෙනත් තියෙන්නේ. ඉතින් මේකෙදි ඔයා හිතනවාද Fiverr වගේ. Fiverr ගත්තොත් Fiverr වගේ තමයි මෙන්න මේ Freepik කියන වෙබ්සයිට් එක. ඉතින් මේකත් අර Fiverr වගේම තමයි. හැබැයි Fiverr වලට වඩා ගොඩාක් ඉදිරියෙන් මේ වෙනකොට ඉන්නවා මේ Freepik කියන එක. ඉතින් මේකේ කරන්න තියෙන්නේ Fiverr එකේ වගේ gig එකක් දාලා ඒගොල්ලෝ orders දෙනකන් ඔයාලට බලාගෙන ඉන්නේ නැහැ. ඔයාලට කෙලින්ම ඔයාලට වටපිටාවේ ඔයා දවසේ ගෙවන ආකාරයේ ওই වගේ ෆොටෝස් ටිකක් දාලා ඔයාලට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඒ වගේ දවසට 10ක් අප්ලෝඩ් කරන්න දවසින් දවස අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට අප්ලෝඩ් කරලා මේක හරහා මුදල් උපයන්න පුළුවන්. මේගොල්ලෝ මේ ෆොටෝ ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයාලට එයාලා හරහා මුදල් ඔයාලට නැති. මේකේ ඔයාලට බලන්න පුළුවන් කොච්චර ඩවුන්ලෝඩ් කරලා තියෙනවද, කොච්චර ප්‍රමාණයක් ඔයාලට earn කරන්න පුළුවන්ද, මේ හැමදේම මේ සයිට් එකේ ගන්න පුළුවන්. ඉතින් මේකට කිසිම මුදලක්වත් ආයෝජනය කරන්න අවශ්‍ය නැහැ. කරන්න තියෙන්නේ වටපිටාවේ වගේ වත්තේ තියෙන ඒ වගේ ගස් කොළන් වල පොඩි ෆොටෝ එකක් ලක්ෂයට කැප්චර් කරලා පොඩි එඩිට් එකක් දාලා කරන්න. ඉතින් මේකට ෆොටෝග්‍රැෆි වත් මුකුත් දේවල් කරන්න අවශ්‍ය නැහැ. ඔයාගේ තියෙන පුංචි මොබයිල් එකෙන් පුළුවන් ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න පටන් ගන්න. ඉතින් මේක අද කතා කරන්නේ මේ account එකේ කොහොමද අපි account එකක් verify කරගන්නේ කියන එක සහ මේකෙන් අපි කොහොමද මුදල් උපයන්නේ කියන එක ගැන පුංචි කරුණු ටිකක් අද කතා කරනවා. ඉතින් ඔයාලට මුලින්ම කියනවා channel එකට අද අලුතෙන් ආපු කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරලා එකතු වෙලා ඉන්න. මේකේ මුලින්ම අපි account එකක් හදන්න ඕනේ. වගේ mail එකක් සහ phone number එකක් මේකට අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ID එකකුත් මේකට අවශ්‍ය වෙනවා. මොකද ID එකේ අපිට front එකේ photo එකක් දාන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ ටික සහ වගේ email address එක සහ මේකේ ඔයාගේ ගෙදර address එක කියන්නේ ID එකේ තියෙන address ටික මේකට දාන්න අවශ්‍ය වෙනවා මේ account එක හදන්න කලින්. ඉතින් ඔයාලට account එකට යන්න අවශ්‍ය නැහැ. account එක create කරනවා නම් ඔයාලට තියෙනවා පහළ description එකේ මම link එක දාලා තියෙනවා. ගිහිල්ලා Google එකට ගිහලා search කර ඉන්න දෙයක් නැහැ. link එක click කරා කෙලින්ම ගියා ඔයාලට හදන්න තියෙන්නේ account එක. ඉතින් එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි ගිහලා Freepik account එකක් මුලින්ම හදලා ඇවිල්ලා කතා කරමු. එහෙනම් වීඩියෝ එකට යන්න. ඉතින් හරි ඔයා ගියාට පස්සේ මෙතන description එකේ තියෙනවා මම දාලා link එක තියෙනවා. ඉතින් link එක දැම්මොත් ඔයා මේ විදිහට තමයි ඔයාව කෙලින්ම යන්නේ. ඉතින් අපිට දැන් මෙතන තියෙන අපේ account එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන search bar එක සහ මේකේ තියෙනවා අපිට vectors, ඒතර photos, videos, PSD, templates ඔය වගේ දේවල් upload කරන්න පුළුවන්. ඉතින් අපි යටට පොඩ්ඩක් යන්. යටට ගියාට පස්සේ ඔයා මේ විදිහට යටට යන්න. යටට ගියාට පස්සේ ඔයාට හම් වෙනවා මෙන්න මෙතන තියෙනවා ඇති, පේනවා ඇති seller content කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා ඔයාට පේනවා ඇති creator community කියලා. ඉතින් මෙතන seller content කියන එකට ක්ලික් කරන්න. ඉතින් ඔයා මෙතන seller content කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාට එනවා මෙන්න මේ වගේ සයිට් එකක්. ඉතින් ඔයා මෙතනදී ඔයා හොඳට මතක තියාගන්න මේ ටික මේ විදිහට ස්ටෙප් එකෙන් යන්න. ඊට පස්සේ ඔයාට තියෙනවා පේනවාදී become a contributor කියලා එකක්. ඉතින් මෙන්න මේ කොට තමයි ඔයා ඊළඟට ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඔයා මේ කොට ක්ලික් කරන්න. ඊට කලින් ඔයාට පේනවාදී මේක අපිට අවශ්‍ය වෙනවා create කරන්න පුළුවන් photos, pictures, ඒ වගේම මෙයාගේ තියෙන upload කරන්න පුළුවන් graphic දේවල්. එතකොට මේ හැමදේම මෙයා මෙතන කියලා තියෙනවා අපිට කරන්න අවශ්‍ය දේ. ඉතින් ඔයාලට ඒ ටික කියවලා බලලා ඔයාලට ඒ ටික අප්ලෝඩ් කරන්න ගන්න භාවිතා කරන්න පුළුවන්. ඒක කැඩුවක් නෑ. හරි. ඉතින් මෙතන become contributor කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාව යනවා මේ විදිහට. ඉතින් ඔයා මේ විදිහට ආවට පස්සේ ඔයාට පේන්නේ මේ වගේ තැනකට තමයි යන්නේ. ඉතින් ඔයාට පේන්නේ login වෙන්න ගමා තියෙන්නේ. ඉතින් ඔයා මෙතන එතකොට දෙද්දි continue with Google දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට FB එකෙන් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් mail එකක් ගහලා ඔයාට යන්න හැකියාව තියෙනවා. ඉතින් මං මෙතනදි කරන්නේ මම මේල් එක ගහනවා. මම මේල් එක ටයිප් කරන්නේ නැහැ. මං කෙලින්ම මගේ Google එකෙන්ම log වෙනවා. ඉතින් continue with Google account දුන්නා. ඊට පස්සේ ඉතින් මගේ මේල් එක එනවා. මම එහෙමම log වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මම පළවෙනි ස්ටෙප් එකට දැන් ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ මේකේ චුට්ටක් යටට යන්න ඕනේ. යටට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙතන expect කරන්න. ඉතින් ඔයාලගේ term and condition වලට එකගයි නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන expect කරන එක. ඉතින් ඔයා මේ වගේ ස්ටෙප් එකකට යනවා. දැන් මෙතන ඉන්ෆර්මේෂන් එක තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන කරන්න තියෙන්නේ ඔයාගේ යූසර් නේම් එක දාගන්න. ඉතින් ඔයා මෙතන යූසර් නේම් එක දාගන්න. මම මෙතන Nawo කියලා දාගන්න යූසර් නේම් එක. ඉතින් ඔයාලට කැමති කියලා හිතන යූසර් නේම් එකක් දාගන්න. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඉතින් එතකොට මේක කොළ පාටින් එනවා. ඔයාගේ යූසර් නේම් එක ගැලපෙනවා නම් මේකට දාගන්න. ඉතින් මම මේ විදිහට Nawo කියලා ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් මෙතන ඔයාගේ වෙබ්සයිට් එක දාන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන country එක තෝරගන්න. එතකොට මම මේක ශ්‍රී ලංකා කියන එක දාගන්නවා. ඉතින් මේවා මේ විදිහටම කරගන්න.
ඊළඟට ඔයාගේ social media මේ දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් පහළ තියෙන තැනින් ඒ ටික ඇඩ් කරගන්න. ඉතින් මම කන්ට්‍රි එක තෝරගත්තා. මෙතන පුළුවන් ඔයාලට social media FB වල මොනවා හරි ඔයාගේ ඒවා දේවල් තියෙනවා නම් කරන්න. ඉතින් මම මේ ටික මුකුත් කරන්නේ මම මෙතනදී දැන් කරන්නේ save කරන එක තමයි කරන්නේ. ඉතින් ඔන්න මම save කරා. save කරාට පස්සේ ඊළඟට මාව මෙතනින් යනවා. ඉතින් ඔයා එතන තිබ්බ start uploading කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ home එකට යන්න. ඉතින් මෙතන එන ඔක්කොම ටික start කරගෙන next දීගෙන allow කරගෙන ඔයා expect කරගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් මේ ටික එනවා ඔක්කොම ෆොටෝ ටිකක් මේගොල්ලෝ upload කරන්න කොහොමද ඔය වගේ condition ටිකක් මෙයාලා දීලා තියෙනවා මෙතන. ඔයා ඒ ටික ඔක්කොම next කරගෙන ඒ ටික done කරගෙන ඒ විදිහට යන්න. ඉතින් ඔන්න ආව අපේ home එකට. ඉතින් දැන් අපි account එක හදලා ඉවරයි. හැබැයි තාම වැඩ ඉවර වෙලා නැහැ. මොකද අපිට තව තියෙනවා අපේ mail එක දැන් අපි කරගත්තා. ඒ වගේම තමයි අපේ ID upload කරන එක තමයි දැන් කරන්න තියෙන්නේ. ඉතින් මේකෙදි ඔයාගේ හොඳ ID එකක් දාගන්න, ෆොටෝ එකක් දාගන්න අවශ්‍යයි. මේක ඉතින් ඔයාලට mobile එකෙන් කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් එහෙනම් කොහොමද මේකේ ID verification එක සහ අපේ mail verification එක දාගන්නේ කියන details add කරගන්න දැන් යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් ඔයා මෙහෙම home එකේ ඉද්දි ඔයාලට දකුණු අත පැත්තේ ඔයාගේ profile එක උඩ click කරන්න. මෙතන දෙවෙනියට තියෙනවා my billion information කියන එක. ඔයා ඒක උඩ click කරන්න ඕනේ. ඉතින් ඒක උඩ click කරද්දී ඔයාලට සමහරට එන්න පුළුවන් mail එකක් ඔය connect කරන්න. ඔයා mail එක connect කරන්න. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මේකේ දැන් information ටික add කරගන්න ටික. ඉතින් මෙතන මම පැත්ත ඔයාලට පේන ඇති documents කියලා තියෙනවා. ඉතින් මම යනවා my documents වලට. මොකද මම ඉස්සෙල්ලාම ID එක add කරගන්න ඕනේ. ඉතින් මම මෙතන upload කියන එක click කරනවා. ඉතින් මම මෙතන upload කියලා click කරලා ඉවරලා මම දැන් මෙතන දාගන්න තියෙන්නේ මගේ ID එකේ expire date එක සහ මම ඒක හදපු date එක. ඉතින් මම ID එක හදපු date එක සහ මම ID එක expire date එක වෙන. ඉතින් ඔයාලට ID එක පිටිපස්සේ බලන්න පුළුවන් expire date එකක් නෑ. හදපු date එක තියෙනවා. ඉතින් expire date එක නැති වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ expire date එකට ගියාට පස්සේ පොඩි tick එක දාන්න තියෙනවා. ඒක ටික් එක දාන්න. මොකද අපිට expire date නැති නිසා. හරිද? ඉතින් ඒක ඒ විදිහට කරගන්න. මම දැන් මෙතන දාගන්නවා මගේ මේ හදපු දිනේ මම මෙතන මේ හදපු date එක දාගන්නවා. date එක දාගෙන ඉවරලා ඔයාලත් ඒක බලන්න. ඔයාගේ පිටිපස්සේ ID එකේ back එකේ තියෙනවා ඔයාගේ ID එක හදපු දවස. ඉතින් මම අපේ expire date නෑ. ওই විදිහට ටික් එක දාලා ඊට පස්සේ ඔයාලට තියෙන ID එකේ ෆොටෝ එකක් add කරගන්න. මෙතන ඔයාලට තියෙනවා browser කියන එකක්. ඔයාලට පේනවා ඇති වම් අත එහෙමම පහළට වෙන්න තියෙනවා browser කියන එක. මෙන්න මේ browser කියන එක උඩ ඔයා click කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා ගැලරියට යනවා. ඩෙස්ක්ටොප් එකේ එහෙම නැත්නම් ඔයාගේ මොබයිල් එකේ වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඒක උඩ ක්ලික් කරලා ඉවරලා ඔයාගේ ID එක ඔයාලට තියෙන්නේ ඇඩ් කරගන්න එක. ඉතින් ඔයා ඒක මේව කරාට පස්සේ මෙතන upload to your ක්ලික් කරන්න. ඔන්න දැන් අපේ ID එකත් completely හරි. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් අපි ඔන්න ID එක completely වැටිලා තියෙනවා කියන එක. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ documents ටික මේව කරගන්න එක තමයි. ඉතින් අපි එනම් ඊළඟ step එකට ඉතින් ඔයාලට පේනවා මම අද පැත්තේ මම ආවා billing information කියන එකට යට ඉඳන් දෙවෙනිට තියෙන එක. ඉතින් මේක ඔයා කම්පැනි එකක් නම් රෙජිස්ටර් තියෙන කම්පැනි එක ටික් එක දාගන්න. කම්පැනි නෙමෙයි නම් තනියම නම් ඔයා කරන්න මේක ඔයාගේ ඒක ටික් එක දාන්න යන්න එපා. ඔයාගේ name ටික ඒ විදිහට දාන්න. ඉතින් ඔයා මෙතන දාද්දි හොඳට මතක තියාගන්න වාසකමත් එක්ක තමයි ඔයාගේ name එක අවශ්‍ය වෙන්නේ. අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න ඔයා වාසකමත් එක්ක මෙතන type කරන්න. ඉතින් මම මේ විදිහට type කරගත්තා. දැන් මට තියෙන ID එක දාගන්න. ඉතින් මම දැන් මෙතන ID එක type කරගන්නවා. ඔයාත් ඉතින් බලලා ID එක type කරගන්න. ඊළඟට තියෙන address එක. ඉතින් ඔයාගේ address එක බලන්න. ඔයාගේ address එක දාගන්න ගානට. ඉතින් මගේ මේ ID එකේ තියෙන address එක වෙනස්. ඉතින් මම ඒක normally දාගන්නවා. ඒක ඔයාලා ගැටලුවක් කරගන්න එපා. ඉතින් ඔයාලා හරියට ID එකේ තියෙන address එකම දාන්න. වෙන address මේ වෙන්න එපා. මොකද ඔයා ඉන්න තැන දැන් වෙනස් වුණාට ID එක හදපු address එක දාන්න. මගෙත් වෙනස් තියෙන්නේ. ඒ උනාට ඉතින් මම මොකද ID එකේ ටික දාන්න ඕන නිසා ඒ විදිහටම information ටික මම කලින් ID එක හදලා තියෙන location එකටම දාලා address එක තමයි මම මෙතන දෙන්නේ. ඉතින් ඔයාගේ country එක ශ්‍රී ලංකන් කියලා වෙනලා තියෙනවා. ඉතින් ෆෝන් නම්බර් එකක් ඔයා අනිවාර්යෙන් දාගන්න. ඔයාගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් WhatsApp වගේ තියෙනවා නම් තවත් හොඳයි. ඔයා සාමාන්‍යයෙන් වැඩ කරන ෆෝන් නම්බර් එකක් දාගන්න. මොකද ඒක අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා ඒක හදලා බලලා ඔයාගේ ෆෝන් නම්බර් එකක් ඉතින් අර කලින් කිව්වා වගේ හරියට වැඩ කරන ෆෝන් නම්බර් එක මෙතන type කරගන්න. ඉතින් ෆෝන් නම්බර් එක කනෙක්ට් කරගත්තට පස්සේ ඔයා මතක තියාගන්න මගේ අර නිකම්ම මේල් එකේ තියෙන නිසා postal code.oda ඒ ටික වැදුනා. ඔයත් postal code එක city එකේ ඒ විදිහට ගන්නට හදා ගන්න. ඊළඟට ඔයාලට මෙතන billing information දාන්න තියෙනවා. ඉතින් මෙතන ඔයාගෙන් අහනවා ඔයාගේ payment method එක මොකක්ද ඇඩ් කරන්න කියන එක. ඉතින් මම මෙතන payoneer දෙනවා. මොකද PayPal වල සාමාන්‍ය bank account link කරන්න ඔය වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම payoneer එක දෙනවා. ඊට පස්සේ payoneer එක දීලා ඉවරලා ඔයාලට payoneer account එකක් නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකේ තියෙනවා කට්ටිය හදලා වීඩියෝ දාලා
තියෙනවා පේනී account එක හදාගන්න මහ ලොකු දෙයක් යන්නේ නැහැ. ඉතින් මම මගේ පේනී එකේ mail එක මෙතන type කරගන්නවා. මගේ payment method එක විතර මට පේනී එක තමයි මම ගන්න. මොකද පේනී එකට තමයි අපි මුදල් ගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඔයා දන්නවා පේනී එකට ගත්තා කියන්නේ කෙලින්ම බැංක් එකට ගත්තා කියන එක. ඊළඟට ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ ටික මේ විදිහට add කරගත්තට පස්සේ ඔයාගේ mail එකත් add කරගත්තට පස්සේ පේනී account එකේ ඔයාලට මෙතන අහනවා currency එක මොකද්ද USD නැත්නම් AUR දාගන්න පුළුවන් euro. ඉතින් මම මේකේ USD තමයි දෙන්නේ. ඊට පස්සේ ඉතින් ඔයා මෙතන tick එක දාලා save කරන්න තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් save කරාට පස්සේ ඔයාට mail එකට එනවා මෙන්න මේ විදිහට OTP එකක්. ඉතින් මේ OTP එක සාමාන්‍යයෙන් ගත්තොත් අපේ වෙන mail වලට ඔය එක එක ඒවට එන OTP වගේ නෙමෙයි. මේක සම්පූර්ණයෙන්ම වෙනස්. තනිකර ඉංග්‍රීසි අකුරු ටිකක් තමයි capital simple මාරු කරලා එවලා තියෙන්නේ OTP එක. ඉතින් ඒක ඔයාට ඕන copy කරලා එල්ල මෙතන paste කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට mail එක බලාගෙන ඔයාට ඒක ගානට ඒ විදිහටම type කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. හරි. මේ වෙනකොට මගේ දැන් OTP එක ඇවිල්ලා තියෙනවා. දැන් මම කරන්නේ මගේ OTP එක මෙතන type කරගන්න එක. ඉතින් මම මේ විදිහට OTP එක type කරගෙන confirm කරන්න තමයි මට තියෙන්නේ. ඉතින් confirm කරාට පස්සේ ඔන්න දැන් මගේ මේ විදිහට වැටුණා. ඔන්න දැන් මගේ mail එක හරියටම හරි. මගේ documents ටිකත් ඔක්කොම upload වුණා. billing information එකේ සහ my documents එකේ මගේ දැන් ID සහ මේ හැමදේම දැන් verify වෙලා ඔක්කොම add වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයත් කරගන්න. එතකොට දැන් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් අර කිව්වා වගේම ID එකේ front එකේ photo එකක් සහ ඒ විදිහටම හරියට දාගන්න. ඉතින් මෙතන information ටික හරියට බලන්න ඔයාගේ හරිද කියලා. ඉතින් ඒ ටික බලලා ගානට save කරන්න තමයි තියෙන්නේ. ඉතින් අර OTP එක ගත්තත් මේ. ඉතින් ඔයාලට පේනවා ඇති මත මේ documents වල දැන් ඔයාලට පෙන්නනවා. මගේ දැන් ඒ ඔක්කොම ටික clear හරි. මගේ දැන් ID එක verify කරගන්න එක විතරයි තියෙන්නේ. ඉතින් හරි. දැන් ඉතින් මගේ වැඩ ටික ඉවරයි. දැන් ඉතින් මට තියෙන්නේ home එකට යන්න. ඉතින් මට දැන් ඊට පස්සේ පුළුවන් මගේ photos දාගෙන upload කරගෙන ඒ වැඩ ටික කරගෙන යන්න. දැන් ඉතින් මම home එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයත් අනිවාර්යෙන් මං හිතනවා ඒ ටික පිළිවෙලට කරගන්න ඇති කියන එක. ඉතින් මේ තියෙන්නේ මගේ home එක. මෙතන තමයි මගේ අර photo add කරලා මට මුදල් උපයන්න පුළුවන් ඔය හැම විස්තරයක්ම කරන්න තියෙන තැන. ඉතින් මං හිතනවා දැන් මේ වෙනකොට ඔයාලට Freepik account එකක් හරියට verify කරන්න කොහොමද කියන එක පැහැදිලිව තේරෙන්නේ නැති කියන එක. ඉතින් මේකේදී ඔයාලට දැන් අර කිව්වා වගේ දවස් ගණනක් යනවා account එක මේ වෙන්නේ. ඉතින් ඒක වැඩි හිතන්න එපා. ඔයා එහෙමයි කියලා මේක අතේ අරින්නත් එපා. මොකද මේකේ ඔයා අනිවාර්යෙන් daily මේකේ photos දාගෙන යන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒක දාගන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එක මම ගොඩාක් දුරකට ගෙනියන්නේ නැහැ. මොකද ඒක බලනවාටත් ඒක එපා වෙනවා වැඩක් නේ. ඉතින් ඒ නිසා මම තවත් වීඩියෝ එකකින් මේ ගැන අරන් එනවා. ඉතින් කොහොමද අපි photos දාගන්නේ ඒ දේවල් ගැන කතා කරන්න ඕනේ. ඉතින් එතකොට ඔයා ඒ වෙනකොට තව දවස් දෙකක් තුනක් යද්දී ඔයාට මේ වීඩියෝ එකක් දානවා. ඒ වෙනකොට ඔයාගේ ගෙදර තියෙන ෆොටෝස් වල ඒ කියන්නේ ගෙදර තියෙනවා එදිනදා කරන ගමන් බිමන් යන ඒ වගේ සත්තුන්ගේ එහෙම නැත්නම් ඔයාගේ වටපිටාව තියෙන මල් ගස් වල ඔය වගේ පොඩි ෆොටෝස් ටිකක් දාගෙන කැප්චර් කරගෙන ෆොටෝස් 10ක් විතර හදාගෙන තියන්න ලස්සනට එඩිට් කරගෙන. ඉතින් ඒක ඔයාලා මොබයිල් එකේ පුළුවන් Lightroom එහෙම නැත්නම් Pixart ඔය වගේ ෆෝන් වලින් පුළුවන් පොඩ්ඩක් ඔයාලට ඒක ලස්සනට කැප්චර් කරලා එඩිට් කරගන්න. ඉතින් ඒ විදිහට එඩිට් කරගෙන ඉන්න මම ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් කොහොමද මේකේ orders gig දාන්න කියන කතා කරා. ඉතින් මේකේ අර කිව්වා වගේ 5 වගේ gig එකක් දාලා කවුරුත් ඔයාලට order දෙනකන් ඔයාලට බලන් ඉන්න නෑ. ඔයාලට තියෙන්නේ ඔයාගේ ෆොටෝස් ඕන තරම් මේක අප්ලෝඩ් කරලා කොයිම හරි වෙලාවක ඒක ඩවුන්ලෝඩ් කරගන්නවා කට්ටිය. ඒ ඩවුන්ලෝඩ් කරද්දී ඔයාලට කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ අපිට අවශ්‍ය payment method සහ බැංකුවට මුදල් ගන්න කොහොමද කියන එකත් එක්කම මම ඊළඟ වීඩියෝ එකෙන් එන්න. ඉතින් මම අර කිව්වා වගේම තාමත් ඔය channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන් channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.